10 එකක් වගේ බැරිද බං? බොයිස් කිල් 14යි 14යි තිවා 14යි ජනියා 14යි. ඕකේ බොයිස්, EX ජනියා was නෙමෙයි, sorry, EX ජනියා with තිවා. අපි බලමු 206 එකක් ගහන්න යන්නේ අතිශය ප්‍රථම වතාවට කාලයකට පස්සේ. මොකද උනේ? ජනියා දිහා බලන් හිටියේ. තුනට ගැහුවේ තිවා. තුනකට ගැහුවේ තිවාද? ඔව් ඔව්. Triple kill. වරෙන් වරෙන් යකෝ. යන්න ජනියා ගැහුවා. ඉවරයි. වදින්නේ නෑ, වදින්නේ නෑ, වදින්නේ නෑ. ආ ගැම්ම අරන් තියෙන දැන් එකක් ගැහුවනේ පදන් වෙන්න. අර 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 අර. අර තිවා. ජනියා එකකවත් උඩ පයින්නේ නෑ. එකක්වත් උන් නිකමටවත් උඩ පයින්නේ නෑ අර. හරි හරි. ජනියා තනිකර ඇවිදින. බලන්න මගේ අර. අයිස් කොලෝ. Triple kill. හරි. තිවා දුන්නේ ඩොට් එක. ටෙන්ට් වලට සපෝට් එක දෙන්න රූල් එහෙම බ්‍රේක් කරන්න එපා. මොකද දැන් මෙයාලා අපිට කන්ටැක්ට් කරගන්නත් අමාරුයි. මෙයාලා එහෙම හැම ලයිව් එකටම ගිහිල්ලා ගහන්නෙත් නෑ. මාත් එක්ක තියෙන ඒ කාලේ ෆිට් එකට තමයි ආපු ගමන් ඇදලා ගන්නෙ මම. හරිද? ඒ හින්දා අපේ එන කොල්ලෝ ඉතින් මේ ලයිව් එකේ වුණත් කස්ටම් වලට වුණත් එන කට්ටිය සපෝට් දෙන්න. බයින කට්ටිය ඉතින් බයින්න ඉතින් ඒක ප්‍රශ්නයක් නෑ. මොකද ඕන කෙනෙක්ට ඉතින් බයින සෙට් එකක් ඉන්නවනේ කොහේ මටත් ඉන්නවනේ බං. ඈ මම මේක ස්ට්‍රීම් කෙනෙක්ගේ එක්කවත් ප්‍රශ්නයක් නෑ. ඒත් මටත් බයිනවා. මං දන්නේ නෑ හේතු මට වැඩක් නෑ. අපි ඉතින් ආවා ගියා. මේවා බදාගෙන නෑනේ. මං මේ කියන්නේ කට්ටිය චැට් එකේ වැළලෙනවා. එහෙම වන් වර්ස් වන් ගස්ස. අනියා එක ළඟ දෙකක් නැමුවා. Kill. ඕයි. Triple kill. Triple kill. අපි එක මැච් එකක් එක එක්ක බලමු බං. නැත්තම් මුන් දෙන්න ගහනවා හොයන්න බෑ. අන්න තිවා ගියා. ගියා. ඒ හින්දා ඉතින් ඔයාලා ආ තිවාගේ ෂොට් එකට ගියා විතර තිවා නොක්. ඕන් දඩේ නෑ බං මැසේජ් එකක්වත් දැම්මේ නෑ. උන් ඉන්නවා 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 උන් ඉන්නවා. ඒ ඉතින් YT ගේ මේවා මට තුනට තුනයි මේ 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 සෝල්ට් හොඳට ගහන. නයිස්. අපි යන් තිවාගේ ෂොට් එකට තිවා මේ බාවලා බං. අර උඩ පැන පැන ගහනවනේ බං මූ. Double kill. අර ජනියා ගහනකොට තිවා ගහනවා තිවා ඉවරයි. Kill. Boys කිල් 14යි 14යි තිවා 14යි ජනියා 14යි. අපි ඉතින් එහෙ කරලා වැඩකුත් නෑ. එතනනේ හොඳට වැඩේ පටන් ගන්න. මම මේ ජනියා බල අන්න හරි ඇති අන්තා. අපි යන් තිවාගේ පැත්තට. හැමෝටම කවුරු හරි සෙට් වෙලා ඉන්න අන්න ජනියා අර එහෙ ගැහුවා. වෙන්න තිවා මෙහෙ ගහනවා. හරිනේ ඉතින්. Triple kill. 17යි 17යි. සතියකටත් වැඩිය තමයි. වුණා නම් මෙහෙම කියලා. අම්මට ජනියට වැදුනා. ෂොට් එක. මොකද්ද? අර ජනියා ෂොට් එක අර ටැග් වගේ කියලා වගේ. ඔව් පල්ලෙහින් නේ ගැහුවේ මම ඒක දැක්කා. තිවා තනි ගැම්ම අල්ලපන්. පන්නොස් පෝ එකක් තියෙන්නේ. මේකේ කර උඩ. ගැහුවා. උඩ නම් උඩ ගුවනේ වැදුනේ ඈ. අඩෝ තිවා වාසි බං. අඩෝ. අම්මන්. ඒක ගහයි වගේ. අම්මට අම්මට ඒක. Triple kill. ගැහුවා. ගන් එක අතට ආවේ නෑ. ඉවරයි. අඩෝ වාසි බං. ඌ එතනම ඌ හයටම ගැහුවේ තිවා. ඒ කියන්නේ බං. ජනියා හයටම ගහයි කියලා හිතෙන්නේ නැද්ද? නෑ අර ගැහුවා. Up boys. Double kill. මෙහෙම වලත්තයාට වලත්තයා ප්‍රියයි වගේ මචං. ප්ලේයර්ට ප්ලේයර් සෙට් වුණාම මචං ඉතින්. Dominating.